දරුවන්ගේ බඩගින්න තියෙන තැන අම්මලා කුසගින්න නිවන්න නිරුදක පොළොවේ වතුර පොදක් නැති වුණත් බිම්මලක් වෙලා හරි පිපෙනවා. ඒ විතරක් නෙවෙයි, බර්ටෝල්ට් බ්‍රෙක්ට්ගේ හුණුවටේ කතාව කියවනකොට ග්‍රූෂා තමන්ගේ කුසින් වැදුවේ නැති වුවද දරුවන්ට කළ ආදරයත් මේ චිත්‍රපටය තුළින් කාන්දු කරන්නට උත්සාහ අරගෙන තියෙනවා. සිදුවිය යුත්තේ අපේ පුනරුදයට පත්ව ඇති සිනමා කර්මාන්තය තුළින් අපිට දායාද වෙන මේ චිත්‍රපටි බලන්නට හිරු නොබසින දේශේ අපිත් යන්නට ඕනේ. ඉතින් අන්න ඒ හින්දා අපි වෙනුවෙන් මදර් ලංකා චිත්‍රපටය ජනවාරි 24 වෙනිදා සිට එංගලන්තයේ සිනමා හල්වලත් තිරගත වෙනවා. ඉතින් ඔබත් මේ චිත්‍රපටිය නරඹන්න කියලා මම ආරාධනා කරනවා. අවඩා ආයුබෝවන්. ආදර මව්වරුනේ මහමායාවරුනේ සුවතයි මව්සෙනෙහේ.